හොඳයි සුබ දවසක් ඒ වගේ ප්‍රාර්ථනා කරනවා අදත් SLM YouTube නාලිකාවත් එක්ක මේ වෙලාවේ එකතු වෙලා ඉන්න සියලුම දෙනාට. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයගලන්ගේ දැනුවත් කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ සතියේ තිබුණේ භාණ්ඩාගාර බිල්පත් වෙන්දේසියේදී මොකක්ද උනේ කියන කාරණාව සම්බන්ධයෙන් ඔයගලන්ගේ දැනුවත් කරන්න. ඉතින් ඔබට මෙතන chart එකේදී බලා ගන්න පුළුවන් 2022 9 වෙනි මාසේ 21 වෙනි බදාදා තිබුණු භාණ්ඩාගාර බිල්පත් වෙන්දේසියේදී තීරණය වුණු අනුපාත තමයි මෙතනින් ඔබට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන දින 91 කල්පීර්ණ භාණ්ඩාගාර බිල්පත් සඳහා 31.95ක අනුපාතයක් තීරණය වෙලා තිබ්බා. ඒ වගේම දින 182ක භාණ්ඩාගාර බිල්පත් සඳහා 130.65ක රේට් එකක්ද. ඉතින් ඒ වගේම දින 364 භාණ්ඩාගාර බිල්පත් සඳහා 29.87ක රේට් එකක්ද තීරණය වුණා. ඉතින් මෙතන කැපී පෙනෙන විශේෂත්වයක් මෙතන තියෙනවා. පහුගිය සති කීපෙදී අපි බැලුවයන් පස්සේ ඔබට මේ chart එකෙන් පහසුවෙන් බලා ගන්න පුළුවන් 2022 8 වෙනි මාසේ 30 සහ 2022 9 වෙනි මාසේ 6 තිබ්බේ භාණ්ඩාගාර බිල්පත් වෙන්දේසියේදී දින 91 කල්පිරණ භාණ්ඩාගාර බිල්පත් වලට ඉහළම රේට් එකක් ලැබුණා. නමුත් මේ වෙනකොට ටිකෙන් ටික රේට් එක අඩු වෙන ස්වභාවයක් තමයි අපිට මෙතනින් බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි දැන් ඊළඟට බලමු මේ සතියේ තිබුණ භාණ්ඩාගාර බිල්පත් වෙන්දේසිය හරහා රජයට කොපමණ මුදලක් ලබා ගන්න කටයුතු කරාද කියන එක සම්බන්ධයෙන්. ඔබට පේනවා මෙතන රජයට මුදල් සම්පාදනය කර ගැනීම සඳහා ඔෆර් කරලා තියෙනවා මිලියන 65000ක්. ඒ වගේම බිට්ස් ඇවිල්ලා තියෙනවා මේකට මිලියන 1,42,643ක ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මේ රජය ඔෆර් කරලා තියෙන ප්‍රමාණයම මේ බිට්ස් වලින් අරගෙන තියෙනවා. ඉතින් අපි කලින් ඒව ඇනලයිස් කරනකොට ඇත්තටම මේ වගේ අවස්ථා අපිට ටිකක් ආහම්බයෙන් වගේ තමයි ලැබුණේ. බොහෝ වෙලාවට රජය ඔෆර් කරන ප්‍රමාණයට වඩා අඩුවෙන් තමයි ඇත්තටම ඇක්සෙප්ට් කරන්නේ. නමුත් මෙවර තවත් විශේෂත්වයක් තමයි රජය ඔෆර් කරපු ප්‍රමාණයෙම මේ පාර වෙන්දේසියේදී ඇක්සෙප්ට් කරලා තියෙනවා. රයිට් ඒ වගේම තමයි මෙතන yield rate එක ඔබට බලා ගන්න පුළුවන්. අපි කලින් සඳහන් කරා වගේම ගිය පාර ඔක්ෂන් එකට වඩා මේ පාර ඔක්ෂන් එකේ ටිකක් රේට්ස් අඩු වෙලා තියෙනවා. රයිට් ඉතින් ඔය සම්බන්ධයෙන් තමයි අද වීඩියෝ එකකින් මම ඔයගලන්ට දැනුවත් කරේ. ඉතින් ඒ වගේම ඔබට මේ වගේ අලුත් වීඩියෝ හැමදාමත් නැරඹීම සඳහා ඔබට පුළුවන් අපේ YouTube නාලිකාව subscribe කරලා තියාගන්න. ඒ විතරක් නෙවෙයි ඔබගේ අදහස් තියෙනවා නම් අපට එවන්න. ඒ වගේම මේ වීඩියෝ හොඳයි නම් තව කෙනෙක්ට බලන්න share කරන්නත් අමතක කරන්න එපා කීමෙන් අද මම මෙතනින් සමුගන්නවා. නැවත අලුත් වීඩියෝ එකකින් හමු වීමේ බලාපොරොත්තු වෙන්න. එහෙනම් හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.